සුබ දවසක් ඔයාලා හැමෝටම හැඩකාර YouTube channel එක වෙත ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. තමන්ගේම කියලා ව්‍යාපාරයක් කරන්න හිතාගෙන ඉන්න කාන්තා ඔබ වෙනුවෙන් හැඩකාර YouTube channel එකෙන් අඳ ඉඳලා මුල සිට සරලව මහන්න ඉගෙන ගන්න කොහොමද කියලා දෙනවා. ඉතින් අපි බලමු අපිට මහන්න මුලින්ම අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. අපිට අවශ්‍ය වෙනවා මිම්ම ගන්න මේ වගේ ටේප් එකක්. අපිට මේකේ මේ පැත්තේ අඟල් මේ පැත්තේ සෙන්ටිමීටරුත් මාක් කරලා තියෙනවා. අපිට ලංකාවේ බැඳුම් මහන්න ගොඩක් පුරුදු වෙලා තියෙන්නේ අඟල් වලින්. ඒ හින්දා අපි මේ පැත්තෙන් තමයි ඇඳුමක් මහන්න මිම්ම ගන්නෙ. අපිට මේ ලොකු ටේප් එක වගේම වෙළඳ පොලේ මිලදී ගන්න මේ වගේ පොඩි ටේප් එකකුත් තියෙනවා. අපිට ඒ වගේම ඇඳුම් රෙදි කපා ගන්න මේ වගේ කතුරක් ඕන වෙනවා. පෑනක් ඕන වෙනවා. මොකද අපි ඇඳුමක් බිම්ම ගන්නකොට අපිට පොතක මාක් කර ගන්න ඕන. ඒ හින්දා පොතක් ඕන වෙනවා. අපිට චෝක් පැන්සල් ඕන වෙනවා ඇඳුමේ පතරම ඇඳ ගන්න. එතකොට අපිට මේ චෝක් පැන්සලෙන් හරිම ලේසි මේ විදිහට චෝක් පැන්සල අපිට උල් කරගන්න තියෙන්නේ මේ විදිහට. මේ විදිහට තමයි අපි චෝක් පැන්සල් උල් කරගන්න තියෙන්නේ. මේ චෝක් පැන්සලෙන් අපි රෙද්දක ඇඳ කියලා මේ රෙද්දේ පාට හිටින්නේ නැහැ. හොදපු ගමන් ඒ පාට නැතු වෙනවා. ඒ හින්දා අපිට හරිම ලේසි මේ චෝක් පැන්සල් එක පාවිච්චි කරන එක. ඉස්සර තිබුණේ චෝක් කෑල්ලක්. ඊට වැඩිය අපිට ගොඩක් ලේසි විදිහට තමයි මේ චෝක් පෙන්සිල් එක ඇවිත් තියෙනවා. අපිට ආයේ ඕන වෙනවා ඇල්පිනිති. කොටන් රෙද්දකට නම් අපිට ඇල්පිනිති අවශ්‍ය වෙන්නේ නැහැ. ආධුනික එකකට නම් ඇල්පිනිති බොහෝ දුරට අවශ්‍ය වෙයි. එතකොට ගොඩාක් ඇල්පිනිති ඕන වෙන්නේ ලේස් රෙද්දක්, සිල්ක් වගේ රෙද්දක් මහන්න රෙදි කපා ගන්න ඕන වෙද්දී මහන්න ඒ වගේ දේවල් වලට අපිට ඇල්පිනිති භාවිතා කරන්න වෙනවා. අපිට ඇඳුමක් මහගෙන යනකොට නූල් කපන්න මේ වගේ ට්‍රිමර් එක පාවිච්චි කරන්න ඕනේ. හරිම ලේසි. කදුරක් අපිට පාවිච්චි කරනට වැඩිය හරිම ලේසි ට්‍රිමර් එකකින් පාවිච්චි කරන එක. අපිට ආයේ ඕන වෙනවා මේ වගේ රූලක්. මේ රූල තියලා තමා අපිට පතරම සකස ගන්නදී අපිට ගොඩක් රූල අවශ්‍ය වෙනවා. අපි ඉදිරියේදී බලමු රූල අවශ්‍ය වෙන්නේ කොහොමද කියලා. අපිට ඒ වගේ මාකර් දෙකක් ඕන වෙනවා. මොකද අපි පතරම හදාගන්න මුලින්ම කොලයක තමයි ආධුනික කෙනෙක්ට පතරම හදාගන්න වෙන්නේ. එතකොට මැහුම් මාසි, එතකොට පතරම හරි පතරම ඇඳ ගන්න වගේ අපිට මාකර් පෙන් දෙකක් අවශ්‍ය වෙනවා. ප්ලැටිනම් වුණත් ප්‍රශ්නයක් නැහැ. අපිට ආයේ මහන නූල් අවශ්‍ය වෙනවා. මේක කොටන් නූල්. අපිට සාමාන්‍ය මැෂින් එකක මහනවා නම් ගොඩක් දුරට කොටන් නූලකින් තමයි අපි මහන්නේ. අපිට ඒ වගේම මහන්න රෙද්දක් අවශ්‍ය වෙනවා. මේක කොටන් රෙද්දක්. මේ මුලින්ම මහන කෙනෙක්ට ආධුනික කෙනෙක්ට අපිට කොටන් රෙද්දක මහන එක තමයි හරිම ලේසි. නැත්තම් පොප්ලින් අමු රෙදි වගේ මුලින්ම මහන කෙනෙක්ට අපිට ඒ වගේ රෙද්දක් පාවිච්චි කරන එක හරිම ලේසි. සැටින් එතකොට සිල්ක් රෙදි වගේ දේවල් මුලින්ම ආධුනික කෙනෙක්ට මහන්න අමාරුයි. අපි ඒ හින්දා මුලින්ම මහන ඇඳුම මේ වගේ හොඳ කොටන් රෙද්දකින් මහන්න බලමු. ඒ වගේ අපිට ඕන නම් රෙදි වල අඳින කාබන් කොළ මේවා අපිට කඩේ ගන්න තියෙනවා. මේ කොළයක් තියලා අපිට මේ රෙද්දේ පතර මැදගද්දි හරිම ලේසි. මැහුම් වාසි හැමදේම අපිට කාබන් කොළේ තියලා මාක් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මිම්මක් ගන්න කියලා. අපි බලමු අපිට අවශ්‍ය වෙන මිමි මොනවද කියලා. උරහිත, ඉරි කට, පපුව වට, ඉන වට, හැට්ටේ උස, සාය උස, කර වට, කර ගැඹුර, අත දිග, අත වට. මේ මිම් වලට අමතරව අපිට උකුල වට මිම්ම
අවශ්‍ය වෙනවා. ඒ ඕන වෙන්නේ අපි ගන්න ඇඳුමේ ඩිසයින් එකත් එක්කලා. අපි බලමු දැන්. බලමු කොහොමද ඇඟේ මෙන්න මාක් කරන්න කියලා. උරහිස මෙතන කිහිලි කට, පපුව වට, ඉන වට, උකුල වට, කර වට, අත වට. අපිට අත දිග ගන්නකොට ඇඳුම ඩිසයින් එකත් එක්ක අපිට දිග කොට ගන්න වෙනවා. අපි අත කොට ගමු මෙතනට. අත ටික. එතකොට කර ගැඹුර අපිට ඕන වෙනවා. කර ගැඹුර. එහෙනම් කර වට, කර ගැඹුර, මෙතන කිහිලි කට, මෙතන පපුව වට, මෙතන ඉන වට, උකුල වට, අත දිග, අත වට. අපිට 70 උස අවශ්‍ය වෙනවා. 70 උස මෙතන ඉඳලා අපි පල්ලෙහාට ගන්නවා. 70 උස ගන්නවා ඉන වට දක්වා වෙනකම්. ඉනේ ඉඳලා සාය උස ගන්නවා අපිට අවශ්‍ය වෙන තැන වෙනකම්. මොකද සාය උස අපි ගන්න ඩිසයින් එකත් එක්ක වෙනස් වෙනවා. ඒකට අපේ සාය උස කොට සායක් නම් මෙහෙම, දිග සායක් නම් පල්ලෙහාටම අපිට අවශ්‍ය ප්‍රමාණයකන් දික් කරගන්න පුළුවන්. අපි බලමු ඇඟෙන් කොහොමද මිම්ම ගන්න කියලා. අපි මයින්නේ අඟල් වලින් උරහිස මයිමු අපි. උරහිස අඟල් 16යි. කිහිලි කට මිම්ම ගමු අපි. කිහිලි කට මිම්ම අත් දෙක යටින් අරගෙන නිවිතිය ගන්නවා. 34යි. පපුව වට මිම්ම 36යි. ඉනවටත් මෙතෙන්ට ගන්නවා 16ක්. අපි උකුල වට මිම්ම ගමු. ඉනවටත් මෙතනින් මාක් කරනවා. උකුල වට අපි මෙතනින් ගන්නවා. අපිට දැන් 70 උස සාය උස ගන්න ඕනේ. 70 උස අපි ගන්න ඩිසයින් එකත් එක්ක වෙනස් වෙනවා. අපි සාමාන්‍යයෙන් ගමු ඉහළකට 16ක්. එතන ඉඳලා සාය උස මම අර කිව්වා වගේ ඔයාලගේ ඩිසයින් එකත් එක්ක වෙනස් වෙනවා. අපි සාමාන්‍ය උස ගමු 24ක්. 70 උස 16ක්. සාය උස 24ක්. අපිට දැන් ඕන කරවට කර ගැඹුර. කරවට මෙන්න මේ විදිහට බෙල්ල වටෙන් ටේප් එක ගෙනල්ලා මේ ඉතරහින් ගන්නවා 14ක්. කර ගැඹුර වෙනස් වෙනවා අපි ගන්න ඩිසයින් එකත් එක්ක. අපි සාමාන්‍ය අඳපහ ගන්න විදිහට ගමු. අඟල් 6ක්. අපිට දැන් අත දිග අත වට විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. අත දිග අපි සාමාන්‍ය ඇඳුමක කියන්නේ ඔයාලට ඕන ඩිසයින් එකත් එක්ක අපිට දිග ගන්න පුළුවන්. අත වට දිග අරගෙන ඉවර වෙන තැනින් අත වට ගන්නවා. අපිට මූලිකවම අවශ්‍ය වෙන්නේ මේ මිමි ටික තරයි. ආධුනික කෙනෙක් මුලින්ම මහනවා නම් මෙන්න මේ මිමි ටික අරගෙන තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මේ මිමි ටික අරගෙන පතුරමක් මුලින්ම හදාගන්නේ කොහොමද කියලා. මේකට මහුම් වාසිය එකතු කරලා එතකොට අපේ YouTube channel එක subscribe කරන්න.
යාළුවෝ අතර ෂෙයා කරන්න. තවත් ඔයාලට මගෙන් මොන හරි දැනගන්න ඕන දෙයක් තියෙනවා නම් මේ අද ගන්නපු දේ ගැන ගැටලුවක් මොකක් හරි තියෙනවා නම් කමෙන්ට් එකක් කරන්න. මම ඒවට රිප්ලයි කරනවා. මේ වගේම තව අපෙන් මොනවද ඕනේ කියලා වීඩියෝස් ඒ කියන්නේ ඔයාලට ඉගෙන ගන්න මොනවද තව ඕනේ කියලා ඒවත් මට කමෙන්ට් කරන්න. මම ඒවට රිප්ලයි කරලා ඉස්සරහට වීඩියෝස් වලදී ඒවත් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් ඔයාලට සුබ දවසක්.